හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව. අයිබෝන් යාළුවනේ lesson number 47 වලින් මම අද තවත් වාක්‍ය රටා කිහිපයක් ඔයාලට අරගෙන ආවා. හොඳයි. සරලව මුල සිට ඉංග්‍රීසි ඉගෙන ගන්න මාත් එක්ක එකතු වෙන්න. මම ඉංග්‍රීසි YouTube නාලිකාවේ. අද අපි බලමු must, should, may, might, can, could. මොනවද? must, should, may, might, can සහ could කියන වචන යොදාගෙන වාක්‍ය කොහොමද අපි නිර්මාණය කරන්නේ කියලා. හොඳයි. පළවෙනි වාක්‍ය රටා ආකාරය. must. සුනිල් නුවර යා යුතුය. යම් කෙනෙක් මේක අනිවාර්යෙන් කළ යුතුයි. මේ වැඩේ කළ යුතුයි කියලා අපි කොහොමද කියන්නේ? අපි එතන ගත කරන යාළුවනේ must කියන වචන. must යෙදුන වාක්‍ය රටා. හොඳයි. අපි ගමු මෙන්න මෙහෙම. Sunil must go to Kandy. Sunil නුවර යා යුතුය. Sunil must go to Kandy. මෙතනදී බලන්න යාළුවනේ විශේෂත්වයක් තියෙනවා. අපි ගිය පාර පාඩමේදී කතා කරා have to, need to, want to go, have to go, want to go, like to go. ඒ වගේ අවස්ථාවල අපි ක්‍රියාපදයට to එකතු කරා. යන්න අවශ්‍යයි. ඒ වගේ. නමුත් යාළුවනේ මෙතනදී to එකතු වෙන්නේ නැහැ. හොඳට මතක තියාගන්න. අපි අද කතා කරන වචන තුල ක්‍රියාපදයේ බේස් ස්වරූපයේ පවතින මූලික ස්වරූපයේ තමයි ක්‍රියාපදයේ දෙන්නේ. නමුත් to එකතු වෙන්නේ නැහැ. අපි කියන්නේ නැහැ Sunil must to go to Kandy කියලා. Sunil must go to Kandy. Sunil නුවර යා යුතුය. must සමග ක්‍රියාපදයේ මූලික ස්වරූපයේ එකතු වෙනවා. must go, must eat, must make ඔන්න ඔය විදිහට. හොඳයි. දෙවෙනි එක බලමු යාළුවනේ. I must make a box. must make. මම පෙට්ටියක් සෑදිය යුතුය. මට පෙට්ටියක් හදන්න වෙලා තියෙනවා. මම අනිවාර්යෙන් පෙට්ටියක් හදන්න ඕනේ. අර නිකන් නීතියක් වගේ. මේ වගේ අවස්ථාවල අපි must යොදා ගන්නවා. must make. I must make a box. හොඳයි. අපි ඊළඟට බලමු එහෙමනම් තවත් මේ ආකාරයෙන්ම වචනයක් should. should කියන්නේ යාළුවනේ තේරුම අපිට යුතුයි කියන එකම තමයි. must වගේමයි මෙතනදී අපි පාවිච්චි කරනවා should. His father should go to Colombo. His father should go to Colombo. ඔහුගේ පියා කොළඹ යා යුතු වේ. ඔහුගේ පියා කොළඹ යා යුතුයි. එයාගේ තාත්තා කොළඹ යන්න ඕනේ. එයාගේ තාත්තා කොළඹ යන්න. අනිවාර්යෙන් කළ යුතු දෙයක්. කළ යුතුයි. should. ඊළඟට they should make a box. ඔවුන් පෙට්ටියක් සෑදිය යුතුය. ඔවුන් පෙට්ටියක් සෑදිය යුතුය. they should make a box. හොඳයි. අපි ඊළඟ වාක්‍ය රටාව බලමු. අපි එහෙමනම් බලමු may might කියන වචන දෙක. may might කියලා කියන්නේ යාළුවනේ අපි මේ might කියන වචන දෙක පාවිච්චි කරන යම්කිසි සිද්ධියක් යම්කිසි ක්‍රියාවක් අපිට හරියටම කරයි කියලා විශ්වාස නැත්නම් යම්කිසි අවිශ්වාසයකින් යුතු යම් දෙයක් කියනවා නම් ඒ දේ කරයි කියලා අපි හිතනවා. ඒ විදිහට කියනවා නම් අපි යොදා ගන්නවා මේ. එහෙම නැත්නම් ඒ වගේම might අපිට යොදා ගන්න පුළුවන්. she may play netball. ඇය දැල් පන්දු ක්‍රීඩා කරයි. සමහරට කරන්නත් පුළුවන් නොකරන්නත් පුළුවන්. දැන් අපි she plays netball කියන්නේ ඇය දැල් පන්දු ක්‍රීඩා කරනවා. අපි මෙතනදී පාවිච්චි කරන මේ කියන වචනේ මේ කියන වචනේ දරුවාම she may play netball. ඇය සමහරට ඇය දැල් පන්දු ක්‍රීඩා කරයි. නැත්නම් she might play netball. මෙතනදී යාළුවනේ මතක තියාගන්න to යෙදෙන්නේ නැහැ. plays ක්‍රියාපදයේ සමගද to කියන වචනේ යෙදෙන්නේ. to කියන ප්‍රපෝසිෂන් එක අපි යොදාගන්නේ නැහැ. ඇය දැල් පන්දු ක්‍රීඩා කරයි. she may play netball. එහෙම නැත්නම් she might play netball. ඊළඟ වාක්‍යයට යමු යාළුවනේ. My father may eat hoppers. මගේ තාත්තා සමහරවිට අප කයි. මගේ පියා අප කයි. My father might eat hoppers. මගේ පියා සමහරවිට අප කයි. හොඳයි. ඊළඟට බලමු අපි can. We can pass the examination. We can pass the examination. අපිට විභාගය සමත් වෙන්න පුළුවන්. අපිට පුළුවන්. We can කියන පාඩේ තේරුම තමයි යාළුවනේ පුළුවන්. can පුළුවන්. ඒ වගේම නිමල් can buy a box. නිමල්ට පෙට්ටියක් මිලදී ගන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් කතා කරද්දී අපිට පුළුවන්. අපිට කරන්න පුළුවන්. නිමල්ට කරන්න පුළුවන්. නිමල්ට පෙට්ටියක් මිලදී ගන්න පුළුවන්. නිමල් can buy a box කියලා අපි ඒක දක්වනවා. ඔය විදිහට අපිට ඒ වගේම යාළුවනේ මතක තියාගන්න අපිට මේ වාක්‍ය වුණත් අපිට
නොට් එකතු කරලා නෙගටිව් ආකාරයට නිමල් can't buy a box නිමල්ට පෙට්ටියක් මිලදී ගන්න බැහැ නොහැකි නිමල් can't buy a box ඊළඟට අපිට මේක පුළුවන් ප්‍රශ්නාර්ථයට නගන්න කොහොමද can නිමල් buy a box can ඉස්සරහට අරන් එනවා can නිමල් buy a box ඔන්න ඔය විදිහට අපිට වාක්‍ය රටාව වලින් නැවත අර විදිහට මේ වාක්‍ය ආකාර හතරට සකස් කරගන්න පුළුවන් හොඳයි ඉතින් අපි ප්‍රශ්නයක් අහනවා can you bring ඔයාලට ගේන්න පුළුවන්ද can you bring a piece of paper ඔයාලට කොළ කැබැල්ලක් ගේන්න පුළුවන්ද can you bring අපි වාක්‍ය විදිහට කරනවා නම් you can bring a piece of paper ඔයාලට කොළයක් ගේන්න පුළුවන් හොඳයි අපි බලමු එහෙනම් ඊළඟ අපේ වචනය could කියන එක ඇත්තටම යාළුවනේ අපි පාවිච්චි කරන්නේ can කියන වචනේ අතීත කාලේ විදිහට පුළුවන් වුණා කමල් could go to candy කමල්ට නුවර යන්න පුළුවන් වුණා කමල් could go to candy my brother could sit for the examination මගේ සහෝදරයාට විභාගයට ඉදිරිපත් වීමට පුළුවන් වුණා my brother could sit for the examination හොඳයි දැන් යාළුවනේ අපි මේ could කියන වචනය අතීතයේ කාලයේ සඳහා පුළුවන් වුණා කියන තේරුම සඳහා භාවිතා කළා could යෙදෙන විශේෂ අවස්ථාවක් තියෙනවා මොකක්ද දන්නවද අපිට යම් කිසි දෙයක් කරගන්න අවශ්‍ය වුණාම අපි කාගෙන් හරි යම් කිසි දෙයක් කරන්න කියලා ඉල්ලන්න could කියන වචන අපි පාවිච්චි කරනවා අපි මෙන්න මෙහෙම මට පෑන දෙනවද could you give me your pen could you give පෑන දෙනවද could you give එතකොට අපි මේ ඉල්ලීමක් කරා මේ වගේ ඉල්ලීමක් අවස්ථාව සඳහා could යොදා ගන්න පුළුවන් අපි මේක could වල විශේෂ යෙදීමක් විදිහට පාවිච්චි කරනවා හොඳයි ඔන්න ඔය විදිහට අපිට මෙන්න මේ can may might could must should කියන වචන පාවිච්චි කරන්න පුළුවන් එහෙමනම් අපි ඊළඟ වීඩියෝ එකකින් නැවත හමු වෙමු මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් thank you